මගේ බෝසතාණන් වහන්සේගේ පවක් බලවත් වුණා චුත වෙනකොට. ගිහිල්ලා ඉපදුනා සෙබඩියකගේ කුසේ. මේ ලෝකෙට බිහි වුණා ස්වර්ණ වර්ණ බිජුවක්, බිත්තරයක්, රත්තරන් පාට. බිජු රැක්කා. මේ ලෝකෙට ඉපදුනා ස්වර්ණ වර්ණ මොනර පැටියෙක්, රත්තරන් පාට. ඉඩෝරයක් ආවා, වතුර නෑ. ඉඩෝරයක් ආව මේ මොනර පැටිය තමන්ගේ රෑනත් එක්ක දුර පළාතකට යනෝ ජලය හොයාගෙන. ජලය හොයාගෙන දුර පළාතකට ගිහිල්ලා එක්තරා ජලාශයකින් ජලය පානය කරනවා. ජලය පානය කරනකොට තමන්ගේම රූපේ අර දිය කාචෙන් දකින්න. තමන්ගේ රූපේ තමන් දැක්කම තමන්ට වෙනසක් දැනුණා. වෙනස තමයි තමන්ගේ රෑනේ ඉන්න අනිත් මොනරුන්ට වඩා මම වෙනස්. මේ මොනරට තිබුණ විශේෂ හැකියාවන් දෙකක්. බෝසත් මොනරනේ. එකක් තමයි කතන හැකියාව තිබුණා, කතා කරන්න පුළුවන්. අනිත් කාරණේ තමයි ජාති ස්මරණ ඥානය තිබුණා, පෙර ආත්ම පේනවා. මේ මොනරට තමන්ගේම රූපේ තමන් දැක්කම බයක් ඇති වුණා. ජාති ස්මරණ ඥානයෙන් පේනවා.